විං චුන් භීෂණය නම් දැන් හොඳටම වැඩි වෙලා තියෙන්නේ. එක පාරක් ගිහිල්ලත් ඇති වුණේ නෑ. ආයෙ ආයෙ යන්න හිතෙනවා. මේ දවස්වල එයාලගේ මැංගෝ සීරීස් එකේ එක එක ජාති ට්‍රයි කරන වීඩියෝස් දැකලා දැකලා මට ආයෙ පාරක් යන්න ඕන වුණා. ඒ නිසා මං මගේ දොළ දෙක සංසිඳවා ගන්න අදත් ගියා වින්චුන් එකට. තනියම නෙමෙයි, අද ගියේ මල් බට්ටිච්චත් එක්ක. ඉතින් බට්ටිච්චයි මමයි ඇවිල්ලා අපේ ඕඩර් එක ප්ලේස් කරලා ඒවා රෙඩි වෙනකම් වාඩි වෙලා හිටියා. මම ගත්ත එකේ රස බලනකම් ඉවසිල්ලක් නැතුව තමා ඉන්නේ. ඔන්න ඉතින් ලෑස්ති මල් බට්ටිච්ච ගත්තා බ්ලූබෙරි සන්ඩේ එක. මම මේක ගිය පාර try කරා. මම මේ පාර ගත්තේ මෙයාලගේ මැංගෝ සීරීස් එකේ එන මැංගෝ පොමෙලෝ සාගෝ එක. ඉතින් ගොඩක් අය රිවිව් කරලා තිබ්බා මේක හොඳයි රසයි කියලා. ඉතින් අද මම try කරන්න යන්නේ මෙන්න මේක. නම් සැරසෙන් එළවෙන් යා. මේකේ ෆ්ලේවර් එක නම් ඇත්තටම හරිම රසයි. බෝබා, එතකොට අර කොකනට් ජෙලි වගේ තියෙන ජෙලි පීසස් එහෙම ගොඩක් දාලා තියෙනවා. රසයි. කට්ටිය බොරු නෙවෙයි කියලා තියෙන්නේ. ඇත්තටම මේක හොඳයි රසයි. මම අද මේකට දෙනවා 10න් 9ක්. ඔයාලත් මේක අනිවාර්යයෙන්ම try කරලා බලන්න..